ආයිබෝවන් සුබ දවසක් කියලා පිළිගන්න ඔයාලු හැම දෙනාම වීඩියෝකට අද මං කරන්න යන වීඩියක මේ වැදගත්වන වීඩියක් යෝගලන්ට මේ දවස්සල වැදගත්වෙන ප්‍රයෝජනත්වන වීඩියක් වෙයි පටන්ගන්නකට කලින් පුංචි ඉල්ලිමක් කරන්න මේ වීඩියක ස්කිප් කරන්නතු ඉවරනකම් බලන්න කියලා ඊට කලින් මතක් කරන්නේ මගේ චැනල එක බලන්න අලුත්යාලු ඉන්නනම් මගේ චැනලක සබස්ක්‍රයිබ් කරන්න මත කරන්න එපා පහල්තින සබස්ක්‍රයිබ් බොත්තම බන්න ඒ වගේම එනත් මතුන බෙල්ලයිකන්න කලික්කන්න තකොට පුළුවන් අන්දාන වීඩියෝස් ඔගලන්ට ඉක්මට නොටිවිෂන් එක ඔගලන්ට දැනගෙන බලන්න අද වීඩියෝගෙන් කියල් දෙන්නන්නේ ෆේස් මාස්ක් එකක් මුකාවරණයක් ගෙදර ඉඳම් සරලවම අපි ලේසියෙන් ඉක්මට හදාගන්න පුළන් ක්‍රමයක් ගැන හරි මුලින්ම කරන්න අපිට මේක හදාගන්න අපිට ඕන කරන බෑග්ගයක් මේ වගේ පේපර් බෑග්ගයක් රබර් බෑන්ඩ් යම් ටේප් එකක් කතුරක් ස්ටේප්ලර් මැෂින් එකක් ස්ටේප්ලර් කටුත් එක්ක ඊට පස්සේ මේක පොඩ්ඩක් පැත්තකට කරගෙන අපි වැඩේට බහිමු මුලින්ම මේකේ මේ උඩ ටික කපලා අයින් කරගන්න ඕනේ මේ විදිහට අපි කපලා අයින් කරගමු මේ ටික ඊට පස්සේ මේ බෑග් එකේ අඩිය යට හරියත් මේ වගේ කපාගමු ඒ විදිහට කපලා මේ බෑග් එක අපි දිගහැරගමු මේ විදිහට මේ පැත්තෙන් කපාගෙන මේකට ඔයගොල්ලන්ට පේපර් වගේ සාමාන්‍යයෙන් ඔය ඉන්හෙල් ගන්න පුළුවන් ලේසි නිකන් අර මේ හුලං වාතය යන්න පුළුවන් වෙන්න ඒ වගේ බෑග්ස් තියෙනවා කඩලක් තියෙනවා ඒ වගේ හරි නැත්නම් ගෙදර තියෙන වගේ මොකක් හරි බෑග් එකක් ඒ වගේ ගන්න පුළුවන් ලේසිම විදියක් මම කියන්නේ යන්නේ මේ විදිහට මේක අපි කපාගමු ඊට පස්සේ මේක මේ වගේ දිග ඇරගෙන චුට්ටක් මේක දිග වැඩි වගේ ආයි මේ පැත්තෙන් පොඩ්ඩක් කපා ගන්නවා දෙපැත්තෙන්ම මොකද මේක කනට ගානට හිටින විදියට ඇඩ්ජස්ට් වෙන්නත් ඕනේ නැත්නම් මේක බුරුලට තියෙන්නත් බෑනේ ඒ හින්දා Tamanට ගැලපෙන විදියට Tamanට නිකන් සෙට් වෙන විදියට ඒක ඕගොල්ලෝ බලලා ඇඩ්ජස්ට් කරගන්න ඊට පස්සේ මේක පොඩ්ඩක් නවා ගන්න ඕනේ නිකන් අර ඉරි වගේ නිකන් අර දා හිටින විදියට පොඩ්ඩක් මේක නවා ගන්න ඕනේ මේ විදියට අපි නවා ගමු ඒ විදිහට නවාගත්තන් පස්සේ මෙහෙම තමයි තියෙන්නේ ඊට පස්සේ අපි රබර් බෑන්ඩ් එකක් අරගෙන මේක මේ විදිහට තියලා ඇතුළට හිටින්නේ මේක දෙපැත්තෙන් සපෝට් එකක් ටිකක් හයියට තියෙන්නත් ඕනේ ගැලවෙන්නේ නැති වෙන්න මේ වගේ නවාගෙන ස්ටේප්ලර් කට්ටක් ගහගමු ඔයගලන්ට තියෙන මොන හරි ගම් හැබැයි ග්ලූ එකක් ගම් එකක් කියවත් කමන්නේ හැබැයි මේ ගම් එකට මේක ස්ටේප්ලර් පින් එක හයියට හිටිනවා මොකද ගම් එක ටිකක් වේලා ඇදෙන්න පුළුවන් ටිකක් වෙලා යනකොට මේ විදිහට අනිත් පැත්තත් අනිත් රබර් බෑන්ඩ් එකක් දාගෙන ඔයගෙන නවාගමු ඊට පස්සේ මේ විදිහට තමයි ටේප් කෑල්ලක් කරගෙන අපි සපෝට් එකකටත් එක්ක දෙපැත්තෙම තියලා මේ වගේ විදිහට අලෝ ගමු අපි
ඒකත් හරි රබර් බෑන්ඩ් එකත් අයි කරගත්තා. යුක්ටක් මේකේ තමන්ට ගැලපෙන විදිහට නැවිලා තියෙන දේවල් ඒ ටික ඒවා හදාගන්න බලලා ඊට පස්සේ ওই විදිහට තමයි අපිට මාස්ක් එක අන්තිමට බලාගන්න හම්බ වෙන්නේ. මේක ඉතින් ඇත්තටම සරලම මාස්ක් එකක්, බේසික්ම දෙයක්. ඔයාලට ගෙදර ඉඳන් කරගන්න පුළුවන් ඊසි. මාස්ක් එකක් නැත්තම් හදිස්සියකට හරි මේ විදිහට කරගන්න පුළුවන්. ඉතින් මේක try කරලා බලන්න. ඔයගේ තියෙන දේවල් වලින්. ඉතින් මේ වීඩියෝ හොඳයි කියලා හිතෙනවා නම් ඔයගොල්ලෝ කමෙන්ට් එකක් දාන්න. ඔයගොල්ලන්ගේ අදහස් මොනවද තියෙන්නේ කියලා ලයික් කරන්න. ඒක යාළුවන්ට දැනගන්න ෂෙයා කරන්න. අපි තවත් දවසක අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. දිනපතා මේ වගේ වීඩියෝස් පුවත් අලුත් තොරතුරු බලන්න දැනගන්න. පහළ තියෙන රතු පාට subscribe බොත්තම ඔබන්න. ඒ වගේම මතුවන සීන වෙබුවොත් අපි දාන වීඩියෝස් ඔයාලට එවෙලේම දැනගන්නත් පුළුවන්.